ඉල්ලා සිටිනවා. මෙවැනි වූ පෙරහැරක් මේ ආකාරයෙන්, මෙවැනි වූ කඨින පින්කමක් මේ ආකාරයෙන් අපට සංවිධානය කරන්න ලැබුණේ ඔබගේ ශක්තිය නිසායි පින්වත්නි. අපේ දායකයන් නිසායි. ඒ නිසාවෙන්ම තමයි පින්වත්නි මේ ආකාරයට මේ විදියට මෙම පුණ්‍ය කටයුත්ත ඔබගේ සියසින්ම දැක ගැනීමට හැකි ආකාරයෙන් සිත් තුළ පහන් සිතුවිලි ඇතිවන ආකාරයට සංවිධානය කරගන්න හැකියාව, ශක්තිය, ධෛර්යය ලැබුණේ. අපේ ගමේ ඒකරාශී වීම බව නොවැළුව මේ අවස්ථාවේ ප්‍රදර්ශනය කරන අවස්ථාවක් හැටියට තමයි පින්වත්නි මෙම කඨින පින්කම අපිට සඳහන් කරන්නට පුළුවන් 2025 වර්ෂයේ. පින්වත්නි, කොළපිටිය සුධර්මානන්ද පුරාණ මූල මහා විහාරස්ථානයේ කඨින චීවර පූජා මහෝත්සවයට සමගාමීව මීට වසර 22කට පෙර අපවත් වී වදාළ අතිපූජ්‍ය මණික්කගම රතන නාහිමිපාණන් වහන්සේ ඇතුළු ආදී කතුවරයාණන් වහන්සේලා සිහිපත් කොට තියෙන අනුමෝදනා කිරීම සහ මියගිය සසර තේරුවේ දායක ආදී පින් පැමිණීමත් අරමුණු කරගෙන මේ පින්කම් මාලාව විහාරාධිපති මහා විහාර ශ්‍රී ලංකා රාමඤ්ඤ මහා නිකායේ ගම්පහ ප්‍රාදේශීය සංඝ සභාවේ නිකාය සංවර්ධන ලේකකාධිකාරී පණ්ඩිතාචාර්ය පූජ්‍ය කටුවස්ගොඩ ස්වාමීන් නායක හාමුදුරුවන් වහන්සේගේ අනුශාසනා පරිදි සිදු කරනු ලබන්නේ. අද අලුයම 600. 6ට පමණ විහාරස්ථානයට වැඩම කරනු ලබන මේ උතුම් වූ කඨින චීවරය උදෑසන 6ට විහාරස්ථානයේ අපේ ගරුතර ස්වාමීන් වහන්සේලා වෙත පූජා කිරීමෙන් අනතුරුව උදෑසන 10:30 සම්පූර්ණ පූජාව ඔයාලගේ ලස්සනයි කියන් අයියේ. ඒක ලස්සනයි නේ. කැපිලා පේනවා රතු පාටනේ. ඔබ සෑම සියලු දෙනාගේම අපි ඉතාමත් ඕනෑකමින් ඉල්ලා සිටිනවා එම දානමය පුණ්‍ය කර්මය. ඒ අනුව සෑම සියලු දෙනාටම ඉල්ලා සහයෝගය දක්වන හැටියට ඒත් එක්ක මතක් කරන්නට ඕනේ පින්වත්නි මෙම උතුම් වූ පින්කමේ වැඩ කටයුතු මේ ආකාරයෙන් සාර්ථක කර ගැනීම සඳහා අපේ නායක හාමුදුරුවන් වහන්සේට විශාල ශක්තියක් වෙනවා. විහාරස්ථානයේ විහාරවාසී අපේ විහාරවාසී අපේ ස්වාමීන් වහන්සේලා කුඩා සාමණේර ස්වාමීන් වහන්සේගේ පටන් සෑම සියලු දෙනාම විහාරස්ථානයේ මෙම උදාර කර්තව්‍ය වෙනුවෙන් සහයෝගය ලබා දුන්නා. ඒ ඉතාමත්ම අගය කළ යුතු කාර්යයක් මේ අවස්ථාවේදී මතක් කරගන්න. සියලු දෙනාගේම සාධුකාර මධ්‍යයේ තව ස්වල්ප මොහොතකින් එම උතුම් වූ වැඩ නෙවෙයි. වැඩ නෙවෙයි. වැඩ වැඩ වැඩ. කොරස පන්සල් වීථි සංචාරයේ එතන එතන යනවා. පින්වත් ඔබ සෑම සියලු දෙනාම අයියා එනවද බලන්න. සියලු දෙනාගේම සහයෝගය ලබා දෙන අපේ සමුදාය ආ තරුණ පිරිස, වැඩිහිටි පිරිස මේ පෙරහැර මේ ආකාරයෙන් සංවිධානය කර ගැනීම සඳහා නොමදි සහයෝගයක් අපේ විහාරස්ථානය වෙනුවෙන් ලබා දෙනු ලබනවා. 2025 වර්ෂයේ මෙම කඨින පින්කමේ දායකත්වය දැරීමට වාසනාවන්තයා වුණේ අපේ කොරස හන්දියේ පදිංචි සුමේධ වික්‍රමසිංහ මහත්මයා ඇතුළු පවුලේ උදවිය. පින්වත්නි, විශාල බොරොත්තු ලේඛනයක තමයි කඨින පින්කම පවතින විහාරස්ථානයේ. එසේ වුවද 2025 වර්ෂයට වාසනාවන්තයා වුණේ අපේ සුමේධ වික්‍රමසිංහ මහත්මයා ඇතුළු පවුලේ උදවියයි. පින්වත්නි, කඨින පින්කමක් කියන්නේ වර්ෂයකට එක් වතාවක් පමණක් කරනු ලබන පින්කමක්. ඒ නිසාවෙන්ම තමයි මෙම පින්කම සුවිශේෂී වන්නේ අනිකුත් පින්කම් වලට වඩා. අනිකුත් පින්කම් වලට වඩා වැදගත් වන්නේ අන්න ඒ නිසාවෙන්ම තමයි. අනිකුත් පින්කම් වලට වඩා කො තේරුණා? පින් ලැබෙන්නේ අන්න ඒ නිසාවෙන්ම තමයි. තව තවත් රැස් කරගන්න ජීවිතේ ගංගාවක් කරගන්න. ඒ කළ හැකි ඔබටමයි තියෙනවා. වෙන කවර කෙනෙකුටවත් ඔබ වෙනුවෙන් කරන්න. අනේ ආපහු කරකින එක. අල දෙකේ අඩේ. ඔව්. පොඩි. අපි යොදා දෙනු ලබන අප මහ ඒ තරමටම වැදගත් බව සෑම මේක නෑ. නෑ. දැස කැස ගහන. මේවා ටිකක් ගන්නකෝ. මේවා ටිකක් ගන්නකෝ. මෙයාගේ මුට්ට ටික අල්ලන්න. හරිද නාප. ඉඳවට ඉතින්. තියන් තියන් තියන්.